ඔන්න අපි ඔයාලට අරගෙන ආවා තවත් අලුත් නිෂ්පාදනයක් හඳුන්වා දීමක්. මම හිතනවා මේක පරිසරයට ස්වභාව ධර්මයට වගේම අපටත් රටටත් සමස්තයක් විදිහට ගත්තාම ඉතාමත් වැදගත් වෙයි කියලා. මොකද මෙච්චර කාලයකට තිබුණු මේ ෆ්ලැක්සින් එකත් එක්ක මෙච්චර කාලයකට තිබුණු ගොඩක් ප්‍රශ්න වලට විසඳුම් හම්බ වෙනවා මම දකින විදියට. ඇත්තටම මේක ඇවිල්ලා ඩෝර් ඇන්ඩ් වින්ඩෝස් අපේ ටෙක්නොලොජි එකෙන් අපේ තාක්ෂණයෙන් මේ හඳුන්වා දීම කරන්නේ දොරවල්, ඔළුවල්, ජනෙල් මේ ආදි සියලු දේවල් අපි නිර්මාණය කරනවා ස්ටීල් වලින්. මේක ඔයාට අලුත් අත්දැකීමක් වෙයි ගොඩක් වෙලාවට බහුතරයක් දෙනාට. නමුත් මේක ඇත්තටම ඉතාමත් සාර්ථකයි. ඩිසයින්ස් තියෙන සෑහෙන ප්‍රමාණයක්. ඔයාලගේ ඩිසයින්ස් අපිට දුන්නොත් ඒක කස්ටමයිස් විදියට අපිට ඩිසයින් කරලා ෆැබ්‍රිකේට් කරලා නිර්මාණය කරන්නත් පුළුවන් තත්ත්වයක ඉන්නවා අපි. බහුතරයක් ඒවා, බහුතරයක් ඩිසයින්ස්. එතකොට ඊට පස්සේ මේක ගත්තාම මේ ඔයාලගේ පැත්තෙන් සහ පරිසරය පැත්තෙන් ගත්තාම මේක ඇත්තටම ගස් කපන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එක එක ලී වර්ග හොය හොය යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පර්මිට් ප්‍රශ්න නැහැ. ඒත් එක්කම කාලයක් යනකොට ඇද කුද ගහන්නේ නෑ, පුපුරන්නේ නෑ. අනිත් එක තමයි සාමාන්‍යයෙන් ඔයාලා දොරක් ගත්ත කියලා හිතන්නකො නෝමල් දොරක් අරගෙන දොර හයි කරනකොට දැන් දොර අරගෙන දොර හයි කරාට පස්සේ ආෆ්ටර් සර්විස් එකක් ඔයාලගේ තියෙන ආෆ්ටර් සර්විස් එකක් කියන්නේ මං කියන්නේ මේ පසු කාලීනව ඇති වෙන සර්විස් එක නෙමෙයි. ඒ වෙලේ ඒ ඔයාලා දොර හයි කරාට පස්සේ ඒක ෆිනිෂ් කරන්න ඕනේ. ඒක ගාලා කරලා වෝටර් බේස් කරලා පේන්ට් එකක් කරලා ඒ තත්ත්වයට නිමා කරන්න ඕනේ. තව ඒ කියන්නේ දොර හයි කරාට පස්සේ වෙනම සර්විස් වැඩ ටිකක් තව ඒකේ තියෙනවා. ඒ ඉතුරු වෙච්ච ටිකක්. බට් අපේ මේ වැඩ පිළිවෙලේදී අපි ඇත්තටම කෙලින්ම පැකින් පිට ඩෝර් එක ගෙනල්ලා හයි කරන්න ඒක ෆිනිෂ් කරලා සම්පූර්ණ කම්ප්ලීට් අපි ඩෝර් ඇන්ඩ් වින්ඩෝස් ගෙදරට ගෙනල්ලා හයි කරන්න කෙලින්ම අපි මැෂර්මන්ට් අරගෙන අපේ යාඩ් එකේදී නිර්මාණය කරලා අපි අදාළ ක්වොලිටි එකෙන් වගකීමක් සහිතව අපි නිර්මාණය කරලා දෙනවා. ඔයාලට අලුත් අත්දැකීමක් වෙයි. බලන්න මේක අදහස් ප්‍රකාශ කරන්න. අපි අලුත් ගමනක් යන්න අලුත් විදිහකට මේක ඇත්තටම මං හිතන විදිහට ගොඩක් ඔයාලටත් පහසුයි අපිටත් පහසුයි. ඔයාලා පොඩ්ඩක් හිතලා බලන්න. තව අදහස් තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි නම්බර්ස් දාලා තියෙනවා අපේ කතා කරන්න පුළුවන් අපිට. ඕඩර්ස් තියෙනවා නම් අපිට ඕඩර්ස් බාර දෙන්න පුළුවන්. අපි ඇවිල්ලා වගකීමක් සහිතව මේ කාර්ය පැහැදිලිවම නිමව කරනවා. නිමව කරලා ඔයාලට ලස්සන නිවාසයකට, හොටෙල් එකකට, ඔෆිස් එකකට ඒ අදාළ අවශ්‍යතාවයට ගැලපෙන විදියට ඩිසයිනින් එක වුණත් අපෙන් කරගන්න පුළුවන්. ඒක ඇත්තටම ගොඩක් වටිනවා කියලා මම විශ්වාස කරනවා. බලමු අපි ඉදිරියට කතා කරන්න අපිට අපේ ඩීටේල්ස් ඔක්කොම දාලා තියෙනවා. ඉතින් අලුත් හඳුන්වා දීම ගැන ඔයාලා කමෙන්ට් අදහස් අපිට පළ කරන්න. රයිට්..